10 වසරින් යාළු වුණා. ඒ ලෙවල්ස් කරනකන් ඒ ආදර කතාව කන්ටිනියු තියාගෙන හිටියා. ඒ ලෙවල්ස් ඉවර වෙලා රිෂාල්ට ඇවිල්ලා ටික කාලයක් යනකොට අපි මැරි කරා. එයාට මං ගොඩක් ආදරේ කරා. ඒක ආදරේද ආශාවද මට තේරුම් යන්නේ පහු කාලීනව. මොකද අපි ආශාව තමයි ආදරේ විදියට අපි දැකලා තියෙන්නේ ඒ කාලේ. ඒ කාලේ ඇත්තටම ආදරයක් කියන එක දන්නේ නැහැ, දැනෙන්නේ නැහැ. ඒ අපි අර දකින ලුක් එකට තමයි අපි ආදරේ කරන්නේ. ඒක ආදරේ නෙමෙයිනේ. ඒක පසු කාලීනව තේරෙනකොට අපි දෙන්නම පරක්කු වැඩි. එතකොට ඉතින් වෙන් වෙන්න තමයි තීරණය වුනේ. ඔය දෙන්න අතරට ආව ප්‍රශ්න මොනවද? කාල සීමාවක් යනකොට දෙන්නගේ අර වෙනස් වීම් දරා ගන්න බැරුණා දෙන්නට මේකයි වුනේ. අර වෙනස් වෙනවද කියලා අහන්න හොඳ නෑලුනේ. වෙනස් වෙනවා. ඒ වෙනස් වීම දරා ගන්න පුළුවන් වෙන්න ඕන. ඒක දරා ගන්න බැරි හින්දා තමයි අපි දෙන්න වෙන් වුනේ. අදටත් මං කෝල් එකක් ගත්තොත් කවදාවත් විරසකව කතා කරන්නේ නෑ. අපි දෙන්න මාර කෙයාරින් ඒ පැත්තෙන්. ඒ වුණාට අර අපි දෙන්න කවුද කියලා තේරුම් ගන්න කලින් අපි දෙන්නගේ ජීවිත නිකන් විනාශ වුණා එච්චර. ඔයා හිතන විදිහට බැන්දට පස්සේ ඔයාගේ වුණු වෙනස්කම් මොනවද? එයා වෙනුවෙන් ජීවිත කාලෙම කාලෙ දෙන්න පුළුවන් කියලා අපි හිතාගෙන හිටියා අපේ ජොබ් රෝල් එකයි අපේ ස්පෝර්ට්ස් පැත්තයි යාළුවගේ පැත්තයි ඔක්කොම මැනේජ් කරනකොට එයා ගෙදර තනි වෙනවනේ. ඒ තනිවීම අපිට හිතුන්නේ නෑ එයාගේ ඔළුව වෙන පැත්තකට හැරෙයි කියලා. අපි හිතුවේ ඒක මම ආදරේ නම් එයා ඉන්නවා. ඒක නෙමෙයි අපි ඇත්තටම හිතන්න ඕනේ. ගෙදර තනියෙන් ඉන්න එයාගෙත් පොඩ්ඩක් හරි ඔළුව හැදෙන්න අපි කෙයා කරන්න ඕනේ. ඒක පොඩ්ඩක් මදි වෙන්න ඇති. තරහක් නෑ එයාත් එක්ක කවදාවත් මං තරහ වෙන්නෙත් නෑ. එයාට ඉතින් හදවතේ තිබ්බ ඉඩ වෙන කාටවත් දෙන්නත් බැහැ. ඒක ඇත්ත ඉතින්. එයාගේ වෙනස් වීම මට දරා ගන්න බැරිවුණා, මගේ වෙනස් වීම එයාට දරා ගන්න බැහැ. මොකද අපි දෙන්න චුට්ටක් අර ජොබ් රෝල් ඔය අර මේවා එක පොඩ්ඩක් ෆෝන් එක වේටිං වෙන්න බෑ, මිස් කෝල් එකක් කාගෙන්ද රෝන් නම්බර් එකකින් තියෙන බෑ. එහෙම අර දෙන්නගෙම ගැටණය ඇති වුණේ. එයාට මං කවදාවත් වැරදි කියන්නේ නෑ කියලත් නැහැ. මගේ වැරද්ද වෙන්න පුළුවන් සමහර විට. ඒ වුණාට මම හිතලා බලනකොට අනේ මන්ද මට තේරෙන්නේ නෑ. හිතලා බලද්දි මගෙත් වැරද්දක් නැහැ. මං ඔයාගෙන් ඇහුවොත් කසාද බැන්දට පස්සේ ඔයා එක වැරද්දක්වත් වයිෆ්ට කරලා තියෙනවද කියලා? දැනුවත්ව නම් ඉතින් එහෙම වෙලා නෑ. මොකද එයා කියන්නේ මේ ඔයා මොන දේ කරත් කමක් නෑ වෙන ගෑනු සම්බන්ධතාව විතරයි ඕනේ නැත්තේ කියලා. එහෙම වෙන ගෑනු පස්සේ මං ගියේ නෑ. මොකද එයයි මයි තේරුම් අරගත්ත විදියට මට එපා නම් මං එයාට කියන්න පුළුවන් මානසිකත්වයේ හිටියේ. එයාට එපා නම් මට කියන්න පුළුවන් මානසිකත්වයේ හිටියේ. ඒත් අනේ මන්ද අපි ඉස්කෝලේ යන කාලෙත් හොඳම ලස්සන ආදර කතා. යාළුවෝ අහනකොට කෝ බං කෙල්ල කියලා මට ඉතින් කට උත්තර නෑ. මම කතා කරන මේ ඊයේ පෙරේදත් මං කතා කරා. මොකද කරන්න කියලා හොඳට මාර කෙයාරින් තාමත් අපි දෙන්න. ඒ වුණාට ඉතින් එකට ජීවත් වෙන්න බැරි වුණා. එච්චරයි. ආයෙත් එකට ජීවත් වෙන්න පුළුවන් කමක් තියෙනවා කියලා හිතෙන්නේ නැද්ද? ඕනේ නැහැ. මොකද මගෙන් එයා දුක් වින්දානේ, වේදනාවක් වින්දානේ. මං කැමති නෑ ආයේ එයාට ආදරය කරපු හින්දා ඒ වේදනාව දෙන්න. මං එයාගෙන් මෑතකදීත් අහන්න හදලා මං කො මං තවත් ටික කාලෙකින් ඔයාගෙන් අහන්නම් ප්‍රශ්නයක්, ඒ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්නකෝ කියලා. ඒ කියන්නේ මට එයාට අහන්න හිතෙන්නේ නෑ මොකද දුක් වින්දානේ දැනටත් එයා මම නැතුව දුක් විඳිනවා ඇති. මට කියන්න නැති වුණාට නේද? ආදරේ කරානේ අමතක කරන්න බෑ. මොකද අපි දෙන්නා මාර විදිහට ආදරේ කරා. ඒක මමත් දන්නවා එයත් දන්නවා. කොච්චර වචනෙන් එපා කිව්වත් හිත ඇතුලෙන් ඉල්ලනවා ඒ රූපේ. අපේ අම්මා තමයි වැඩියම දුක් වෙන්නේ. මොකද එයා අපේ අම්මම එයාට සැලකුවේ මේ එයා දුව මම බෑනා වගේ ඒකයි. මම ඒක මං දන්නවා අපි දෙන්න රණ්ඩු වුණත් ඔයා යන්න ගෙදරින් එළියට දුවේ ඔයා ඉන්න ළඟට වෙලා කියලා අපේ ප්‍රශ්න විසඳලා දෙන්න එයා හැම වෙලාවෙම ළඟින් හිටියා ඉතින්. එයත් ඒක දන්නවා. ගේ අපි දෙන්න හිටපු ගෙදර එහෙම නිකන් පැත්ත ඔහේ තියෙනවා ඉතින්. කවුරුත් නෑ. යන්නේ නෑ ගියෙත් නෑ අනුරාධපුරේ මාස 6 7කින්. අම්මව බලන්න ආසාවක් තියෙනවා ලබන සතියේ ඒකට යනවා ගිහින් එනවා ඉතින්. මල්ලි ඔයා හරි හැඟීම්බරව කතා කරනවා මගේ ජීවිතේ මම හරි ආසාවෙන් යම්කිසි කෙනෙක්ගේ කතාවක් අහන් හිටියා නම් කතා කරන විදිහට ඒ හැඟීමට ඒ ඔයාගේ කියලා මට බය නැතුව කියන්න පුළුවන්. අමතක කරන්න බැහැ මට ඒක. අමතක වෙන්නේ නෑ ඒක. අමතක කරන්න උත්සාහ කරලා තියෙනවා මං කාල සීමාවක් එක්ක. මොකද මමත් හොඳට මේ මිනිස්සු ආශ්‍රය කරලා මට තියෙන ඔය කොලිෆිකේෂන් එක මම මොකද මාකටිං නේ කරේ. මාකටිං මනුස්සයා දකිනකොට ඒ මනුස්සයාව ජජ් කරන්න ඕනේ අපි. මෙයාට මහත්තයා කිව්වොත් හොඳ මචං කිව්වොත් හොඳ කියලා. ඒ වගේ ඒ මිනිස්සුත් එක්ක ගැටිලා ගැටිලා මම දන්නවා දැන් මට එයාව අමතක කරන්න බෑ. යම් තාක් දුරට ඒ හා සමාන හිතක් හොයාගෙන ඒ හිතත් එක්ක ප්‍රශ්න වලට මුහුණ දෙනවද? ඒක තමයි මට ඉන්න ප්‍රශ්නාර්ථේ. එයාව නැතුව මම වෙන ජීවිතයක් තෝරගන්නවද මගේ ළඟින් කෙයාරින් කරගෙන ගමන යන්න? මම එයා මත්තෙම නහිනවද? එයා මත්තෙම නහින්න ගියොත් මට මගේ ජීවිතේ සුන්දර ලස්සන කාල මග ඇරෙනවා. මොකද වයස යනවනේ මිනිස්සු. නෑ මම ඇත්තටම ඒ දවස්වල ගොඩක් දුක් විඳා. දැන් මේ හිනා වෙලා ඉන්න මේ කට්ටිය හින්දා මං දැන් හිතුවේ මේ අලුත් ජීවිතයකට අඩිය තියනවද? මම තවත් ඉවසගෙන ඉන්නේ. එයා අලුත් ජීවිතයක් පටන් අරගෙන එයාගේ ජීවිතේ ලස්සන වුණොත් මං ගමනක් යනවා කියලා. ඒක තවත් දුරටත් මේන්ටේන් කරනවද මම ජීවිතයක් පටන් ගන්නවද කියන එක තමයි ප්‍රශ්නාර්ථයක ඉන්නේ. අමතක කරන්න බෑ. එයාට දුන්න තැන කාටවත් දෙන්නෙත් නෑ, දෙන්නත් බෑ. ඒ කියන්නේ ඒ හා සමාන සුන්දර රූපයක් ලස්සන ගතිගුණ තියෙන කෙනෙක් හම්බුනොත් ඉතින් ජීවිතයක් හිතලා බලනවා. ඒත්. තාම පෙන්ඩි. අයියේ මම රට ගියා මේ අවුරුද්දට පස් පාරක් විතර. ඒ කියන්නේ ජොබ් එකක් කරන්නද? නෑ විසිට් ගියේ නිකන් දවස් 10 ටුවර්ස් වලට ගියේ. හිත හදාගන්න. ඔව්. බැරි වුණා ඉතින් මොනවා කරන්නද? හිත හදා ගන්න ගිහිල්ලා රූම් එකට වෙලා දවස් 10 ඉඳලා ආපු එක ඒ වයිෆ්ට යෝජනාවක් කරනවා නම් දැන් කරන්න පුළුවන් අර හිත හිත හිටපු එක පොඩ්ඩක් දාලා බලන්න පුළුවන්. නෑ නෑ යෝජනා නෑ. එයා දන්නවා මං කොහොමත් එයාට ආදරේ කියලා. මොකද මං මාර කෑරි මිනිස්සුන් හිත රිදෙන්නවත් කතා කරන්නේ ඔය අම්මලත් එක්ක රණ්ඩු වුණොත් ඇරෙන්න. ඒක හින්දා එයා දන්නවා මේ මං කවදාවත් එයා ගැන වැරදි කියන්නෙත් නෑ කියලා එයා දන්නවා. මොකද එයා වැඩ කරන ඔෆිස් එකේදී එයාගේ යාළුවෙක් ඇවිල්ලා කියලා මම මේ යාළුවොත් එක්ක එකතු වෙලා එයාට මොනවද කිව්වා කියලා. එයා මටවත් කෝල් කරලා ඇහුවේ නෑ. කෙලින් මේ කොල්ලට කියලා තියෙන්නේ මං එයා ගැන හොඳට දන්නවා. එයා කවදාවත් මට එහෙම කියන්නේ නෑ කියලා. මොකද්ද එයාගේ නම? එයා ජයනි. ජයනිට මට කියන්න තියෙන්නේ මේ කොල්ලව අතහරින්න එපා. මේ කොල්ලව අතහැරෙන්න දෙන්න එපා. මැණික් ගලකට තමයි පයින් ගහලා තියෙන්නේ.